ඉතින් අද සන්ඩේ දවසේ පොඩ්ඩක් ඉතින් දැන් වෙලාව 4යි කාලයි වගේ බබා එක්ක පොඩ්ඩක් ගෙවල් ළඟ තියෙන පාක් එකට යන්න කියලා තමයි මේ එළියට ආවේ. කියන්න ඕනේ ඇත්තටම අපි කැනඩාවේ ස්ප්‍රින්ග් එක welcome කරන්න බලාගෙන ඉන්නවා. ඒත් හිතන්නේ නැති මොහොතක මෙහි ස්නෝ කරනවා ආයේ. ඉතින් මං හිතනවා දැන් මේ නෙක්ස්ට් එන වීක් එකේ ඉඳන්වත් ස්නෝ නැතුව අපිට ස්ප්‍රින්ග් සීසන් එක welcome කරන්න පුළුවන් වෙයි කියලා. එක welcome කරන්න බලාගෙන තමයි අපි ඉන්නේ. ඉතින් අද බබා එක්ක පොඩ්ඩක් පාක් එකට ආවා. ඇත්තටම කියන්න ඕනේ පහුගිය මාස ටිකේම අවුට්ඩෝර් ප්ලේ කරන්න එයාව එක්කන් ආවේ නැහැ. දැන් තමයි ටිකක් කට්ටිය එළියට බැහැලා සෙල්ලම් කරන්න පාක් එකට එහෙම එන්නේ. ඉතින් එයාට අද හරිම සතුටු දවසක්. පොඩි සීතලක් තියෙනවා. හැබැයි වෙදර් එක ගැන කිව්වොත් ස්නෝ නැහැ. සීතල තියෙනවා සාමාන්‍යයෙන් වෙදර් එක 14 වගේ තමයි තියෙන්නේ මේ වෙලාවේදී. ඒ වගේම මේ දවස්වල සන්ලයිට් එක ටිකක් රෑ වෙනකන් තියෙනවා. 7:30, 7:45 විතර වෙනකන් තියෙනවා. සන්සෙට් එක තියෙන ඒ වගේ ඒ ටයිම් එකට වගේ. ඉතින් ගොඩක් වෙලා එළිය තියෙනවා.